හර ටීවී හැමදාම අරගෙන ඉන්නේ ඔයාලගේ දැනුම අලුත් කරන්න දෙයක්. මේ වගේ වටිනා වීඩියෝ නරඹන්න හර ටීවී YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. එතකොට තවත් මේ වගේ වීඩියෝ අරගෙන එන්න අපේ කණ්ඩායම දිරිමත් වෙනවා. ඒ මොකද කිව්වොත් අපිට වැදගත්ම කොටස තමයි අපව නරඹන ප්‍රේක්ෂක ඔබව. අද අපි කතා කරන්නේ නාගරික ජීවිතය ගැන. බොහෝ නගර දැන් සුපිරි සාප්පු සංකීර්ණ ඉහළ පෙළේ හෝටල් අවන්හල් වලින් පිරීලා. නගරය කියන්නේ දේශීය හා විදේශීය ව්‍යාපාරික කේන්ද්‍රස්ථානයක්. හැබැයි ඉඩකඩ සම්බන්ධව නම් විශාල ගැටලුවක්. මේකට විසඳුමක් විදියට බොහෝ නගර දැවැන්ත ගොඩනැගිලි වලින් පිරී ගිහිල්ලා. හැබැයි ඒවා අපේ රටට ගැළපෙනවද නැද්ද කියන එක හිතන්න ඕන තැනක්. එක්සත් ජාතීන්ගේ සංවර්ධන වැඩසටහනේ මානව සංවර්ධන වාර්තාව කියන විදියට ආර්ථික වර්ධනය කෙලවර වන්නේ මානව සංවර්ධනයෙහි අග්‍රතලයෙන්. ඒ වගේ පසුබිමක ශ්‍රී ලංකාව විදේශ ආයෝජන ආකර්ෂණය කරගන්න අවධානය යොමු කරලා වැඩි ජනගහනයක් ජීවත්වන නගර අලංකාර කිරීම සඳහා මිලියන ගණනක් ආයෝජනය කරනවා. මේ වෙද්දි ජනගහනයේ 15%කට වැඩි කොටසක් නාගරික ප්‍රදේශවල පදිංචි වෙලා. ඒකත් එක්ක නාගරික ජනගහනය වැඩි වෙමින් තියෙනවා. මේ හින්දාම 1995 වෙද්දි වර්ග කිලෝමීටර් 41ක් වුණු ගොඩනැගිලි සහිත ප්‍රදේශ 2017 වෙනකොට වර්ග කිලෝමීටර් 281ක් දක්වා වැඩි වෙලා. නිදහස් පරිසරය වර්ග කිලෝමීටර් 125ක ඉඳලා වර්ග කිලෝමීටර් 10ක් දක්වා අඩු වෙලා. මේක ලොකු ප්‍රශ්නයක් වගේ නේද? ශ්‍රී ලංකාවේ නාගරික ව්‍යාප්තිය එතරම් ඉහළ අගයක් ගත්තත් නාගරිකව හොඳ ගෙයක් හොයාගන්න හරි අමාරුයි. බොහෝ දෙනා කියන්නේ මිල වැඩි කියලා. සාමාන්‍ය මිනිස්සෙක්ට දරා ගන්න පුළුවන් ගානක ගෙයක් හොයාගන්න අමාරු වෙන්න හේතුව තමයි ඉඩම් නැතිකම. මේ නිසා ඉඩම් හා නිවාස මිල වේගයෙන් වැඩි වෙනවා. අද වෙද්දි මහල් නිවාස හදන එක ලොකු සමාගම් වලට විතරක් සීමා වෙලා නැහැ. තිරස්ව ජීවත් වෙනවා වෙනුවට සිරස්ව ඉහළට නිවාස හදන එක ලෝකේ බහුලව සිද්ධ වෙන දෙයක්. සීමිත ඉඩකඩින් උපරිම ප්‍රයෝජන ගැනීම නිවාසවල දරන්න පුළුවන් මිල පහසුව හා වාසි සහගත බව වගේ දේවල් මේකට හේතු වෙනවා. අපේ රටේ මිනිස්සුන්ට තමන්ගේ ජීවන වියදම අවම මට්ටමක තබා ගන්නත් මේ නිසා පුළුවන් වෙනවා. රටක් සංවර්ධනය වෙනවා කියන්නේ ජනතාවගේ අවශ්‍යතාවන්ද සංවර්ධනය වෙනවා කියන එක. ඒ කියන්නේ ජීවන වියදමත් ඉහළ යනවා. හැමෝම කැමති නගරයෙන් ඈත් වෙලා ගමකට වෙලා පහසුකම් නැතුව ඉන්නවට වඩා නගරයට වෙලා සැපවත් දිවියක් ගෙවන්න. ඒ නිසා නාගරිකව වාණිජ්‍ය ගොඩනැගිලි වගේම ගෙවල් වලටත් තියෙන ඉල්ලුම වැඩි වෙනවා. ඒ ඉල්ලුම සපුරාලන්න විශේෂඥයන් යෝජනා කරන්නේ සිරස් ජීවන රටාවක් අනුගමනය කරන එක. ඒ කියන්නේ තට්ටු නිවාස ක්‍රමය. දැනට නම් සිරස් අතර ගොඩනැගෙන නගර දැකගන්න එක හීනයක් වගේ වුණාට ටිකෙන් ටික කොළඹ නගරය ඒ පැත්තට යොමු වෙලා තියෙනවා. ඒ තුලින් සුවපහසු ජීවන රටාවක් ගොඩනැගෙන බවට උදාහරණයක් විදියට සිනමන් ලයිෆ් වන් ගෝල් ෆේස් වගේ ව්‍යාපෘති අපට පෙන්වලා දෙන්න පුළුවන්. ලෝකයේ නිව්යෝක් වල ඉඳලා ෂැන්හායි වෙනකම් ලෝකේ පුරා නගර සිරස් ජීවන රටාවකට වේගයෙන් ගමන් කරමින් ඉන්නවා. මෙම මහල් නිවාස බොහෝමයක් ඒ අවට තියෙන වාණිජ ගොඩනැගිලි සමග තියෙන ආකාරය අපිට දකින්න පුළුවන්. මේ මහල් නිවාස අපේ රටටත් අනාගතයට හොඳ ආයෝජනයක් වේවි. මේ වීඩියෝ එක ඔයාටත් වැදගත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් කෙනෙක්ට දකින්න ෂෙයා කරන්න. තවත් මෙවැනිම වීඩියෝ දාපු ගාම නරඹන්න ඔයාලා අපේ YouTube නාලිකාව Hara TV subscribe කරලා bell button එකත් touch කරන්න.